කොස්ගොඩ වතුරවිල ප්‍රදේශයේ නිවසක මත්පැන් සාදයකි. මත්පැන් සාදයට වඩා එහි මහා අපරාධයක් සඳහා කෙරෙන සාකච්ඡාවක් යැයි කීවොත් නිවැරදි. මේ සාකච්ඡාවේ ප්‍රධානියා වූයේ මෙරට පාතාලයේ නමගිය අපරාධකරුවෙකු ලෙස නම් දරා සිටින කොස්ගොඩ තාරකයි. කොස්ගොඩ තාරක පිරිවරාගෙන තවත් පාතාල මැරයන් 7 දෙනෙකු මේ සාකච්ඡාවට එක්ව සිටියහ. මත්පැන් බෝතල් එක දෙක හිස් වෙද්දී පාතාල මැරයන් අලුත් යෝජනා ගෙන එන්නට වූහ. මගේ ප්ලෑන් එක හරියට වැඩ කළොත් අපි කෝටිපතිය වෙනවා. ඒ නිසා හැමෝම එකා වගේ වැඩ කරන්න ඕනේ. ගේම් එකට ඕන කරන වෙපන් සේරම මං ලෑස්ති කරලා තියෙන්නේ. පොලිසියටත් නැති බඩු අපි ළඟ තියෙනවා. ඒ වන විටත් තමන් සන්තකේ තිබූ මිනි වුෂු වර්ගයේ ගිනි අවිය සෙසු පාතාල මැරයන්ට පෙන්වමින් තාරක කීවේය. මේ දවස්වල පාරවල් වල ගාඩ් එකට දාලා තියෙන පොලිස් කාර්යයන්ට වෙපන් දීලා නැහැ. පොලිසිය අලුත් නීතියක් ගෙනල්ලා තියෙනවා ගාඩ් එකට ඉන්න නිලධාරීන්ට වෙපන් නොදී ඉන්න. ඒ නිසා අපිට බයක් නැතුව වැඩේ කරගෙන යන්න පුළුවන්. කොස්ගොඩ තාරක තම පාතාල කල්ලියේ සගයන්ට කීවේය. මෙම පාතාල කල්ලියේ සැලසුම වී තිබුණේ මාතර නගර මැදේ පිහිටි රන් ආභරණ වෙළඳසැලක් කොල්ල කෑමයටය. ඊට පෙර අවස්ථා කීපයකදීම තම කල්ලියේ සමාජිකයන් මේ වෙළඳසැල වෙත යවා එහි කටයුතු කරන ආකාරය පිළිබඳව නිරීක්ෂණය කිරීමට කොස්ගොඩ තාරක කටයුතු කර තිබුණි. මේකේ සෑහෙන්න බඩු තියෙනවා. හොඳ සේල් එකකුත් තියෙනවා. වැඩේ හරියට කරගත්තොත් අපි ගොඩ. තාරක තම පාතාල සගයන්ට කීවේය. මෙම කොල්ලේ සඳහා නමගිය අපරාධකාරයෙකු වන වේයන්ගොඩ චාමරද එක්ව සිටියේය. ඊට අමතරව තම බාල සොහොයුරාද මෙම කොල්ල කෑම සඳහා සම්බන්ධ කර ගැනීමට කොස්ගොඩ තාරක කටයුතු කර තිබුණේය. දිනය ඉකුත් 2018 වර්ෂයේ ජුනි මාස 22 වනදායි. මධ්‍යාහනය ගෙවී යමින් තිබුණේ. මාතර නගරයේ ඒ වන විට බෙහෙවින්ම ජනාකීර්ණ විය. මාතර නගරයේ ඔස්සේ වේගයෙන් ආ යතුරු පැදි 3ක් රන් ආභරණ වෙළඳසැල අසල එකවරම නතර කළහ. යතුරු පැදි 3 පුද්ගලයන් 6 දෙනෙකි. ඔවුන් සියලු දෙනා මුහුණු ආවරණ හා හිස්වැසුම් පැළඳ සිටියහ. කල්ලියට නායකත්වය දුන්නේ කොස්ගොඩ තාරකය. පාතාල මැරයන් 7 දෙනාගෙන් සිව් දෙනෙකු සතුව T56 හා මිනි වුෂි ගිනි අවිය. ඔවුන් එකවරම රන් ආභරණ වෙළඳසැලට ඇතුල් වූහ. ඒ වන විට ගනුදෙනුකරුවන් කිහිප දෙනෙකු සහ වෙළඳසැලේ කාර්ය මණ්ඩලයේ සිව් දෙනෙකු එහි වූහ. ආයුධ සන්නද්ධව පැමිණි පුද්ගලයන් කොල්ලකරුවන් බවට හඳුනා ගන්නට වෙළඳසැලේ සේවකයන්ට අපහසු වූයේ නැත. තෘෂ්ණිම් බූතව කොල්ලකරුවන් දෙස බලා සිටිනවා හැරෙන්නට ඔවුන්ට තවත් යමක් ඉතුරුව තිබුණේ නැත. එකෙක් හෙල්ලෙන්න එපා. දඟලුවොත් තියෙනවා ඔලු කටු කුඩු වෙන්න. දඟලන්නේ නැතුව ඵලයව අර කාමරයට. කොස්ගොඩ තාරක මිනි වුෂු ගිනි අවිය 4 අතට වනමින් කෑ ගැසුවේය. වෙළඳසැලේ සේවකයන් කොස්ගොඩ තාරකගේ නියෝගවලට කන්දී අසල තිබූ කාමරයට රිංගුවේය. ක්ෂණිකවම ක්‍රියාත්මක වූ තාරකගේ ගෝල බාලයන් රාකවල අසුරා තිබූ රන් ආභරණ සියල්ල ගමන් මඩුවලට දමා ගන්නට වූහ. මේ අතර කාමරයේ සිර කර තැබූ එක් සේවකයෙක් හොර රහසේම සිය ජංගම දුරකථනයෙන් පොලිස් හදිසිය ඇමතුම් ඒකයකට ඇමතුමක් ලබා දුන්නේය. ඒ වන විට මාතර නගර මැදේ රාජකාර කරමින් සිටි පොලිස් නිලධාරීන් තිදෙනෙකු පමණි. ඔවුන් තිදෙනා සිටියේද නිරායුධව. පොලිස් හදිසි ඇමතුම් ඒකකයේ දැනුම් දීමට අනුව මෙම තිදෙනා රන් ආභරණ ආයතනයේ අසරට දිව ගියහ. මිනි වුෂි T56 ගිනි අවි වලින් සන්නද්ධව සිටි කොල්ලකරුවන් සමග සටන් කිරීමට මේ නිලධාරීන් තිදෙනා සතුව පොළු කෑල්ලක්වත් තිබුණේ නැත. කෙසේ වෙතත් නිර්භීත නිලධාරීන් තිදෙනා කොල්ල කෑම සිදුවන ස්ථානයේ වෙත දිවා ආවේ කෙසේ හෝ එය මැඩ පවත්වා කොල්ලකරුවන් අත්අඩංගුවට ගැනීමේ අභිලාෂයෙන්ය. මාතර පොලිසියට අනුයුක්තව සිටි කොස්තාපල් සුරංග වෙළඳසැල ඉදිරිපිට සිට කෑ ගැසුවේය. පොලිසියෙන් උඹලා වට කරලා ඉන්නේ. ඒ නිසා යටත් වෙයල්ලා. පොලිස් නිලධාරීන් කීප දෙනෙකු රන් ආභරණ වෙළඳසැල ඉදිරියට පැමිණ සිටින දුටු කොස්ගොඩ තාරක කලබලයට පත් වූයේය. වැඩේ වරදින්න යන්නේ. පැනගමු. පොලිසිය අපිව වට කරලා අල්ලන්න හැදුවොත් වෙඩි තියලා දාපල්ලා. දැන් වෙන කරන්න දෙයක් නැහැ. කොස්ගොඩ තාරක සිය සගයන්ට විධානය කළේය. කොල්ලකරුවන් එකා දෙන්නා වෙළඳසැලෙන් පිටතට ආහ. නිරායුධ නිලධාරීන් එකවරම ඔවුන් අල්ලා ගැනීමට උත්සාහ කළෝය. මාතර නගරයේම දෙනවත් කරමින් සිත්පිත් නැති ගිනි අවි ක්‍රියාත්මක වූයේය. නිරායුධ පොලිස් නිලධාරීන් තිදෙනාම වෙඩි ප්‍රහාරවලට ලක්ව බිම ඇද වැටුණේය. ප්‍රහාරයට මැදි වූ අහිංසක මිනිසුන් තිදෙනෙකු තුවාල ලබා බිම ඇද වැටි විලාප නගන්නට වූහ.
ඒ වන විට මාතර නගරය චිකාගෝවක් බවට පත්ව තිබුණේය. සහායක පොලිස් කණ්ඩායමක් වෙඩි ප්‍රහාර එල්ලවන ස්ථානයේ වෙත ළඟා වූයේ ඒ අතරය. පොලිසිය සිදු කළ ප්‍රතිපහාර වලින් කොස්ගොඩ තාරක මෙන්ම තවත් මැරයන් දෙදෙනෙකුද තුවාල ලැබියේය. සෙසු පාතාල මැරයන් තාරක ඇතුළු තුවාලකරුවන් රැගෙන 4-8 වෙඩි තබමින් යතුරු පැදි වලින් පලා ගියහ. වෙඩිවැදී තුවාල ලබා රෝහල්ගතව ප්‍රතිකාර ලැබමින් සිටි තාරක ඇතුළු මැරයන් තිදෙනා පසුව පොලිස් අත්අඩංගුවට පත්විය. ව්‍යංගොඩ චාමර නැමැති මැරයා පසුව පොලිස් වෙඩිපහරින් ජීවිතක්ෂයට පත් වූයේය. කොස්ගොඩ තාරක සිදු කළ වෙඩි තැබීමෙන් බරපතල තුවාල ලබා සිටි මාතර පොලිසියේ කොස්තාපල් සුරංග ඉතා අවාසනාවන්ත ලෙස දැන් සමුගත්තේය. ඝාතනයට ලක් වූ සුරංග පුංචි දරු දෙදෙනෙකුගේ සෙනෙහබර පියෙකි. අද ඒ දරුවන්ට පිය සෙනෙහස නැත. බිරිඳට තම සැමියාගේ ආදරය රැකවරණේ නැත. කොස්ගොඩ තාරක නැමැති පාතාල මැරයා මේ ආකාරයට සිදු කළ මහා පොළව නුහුලන අපරාධ සංඛ්‍යාව කොතෙක්දැයි කිව නොහැකි තරම්ය. මාතර රන් ආභරණ කොල්ලෙන් පසු අත්අඩංගුවට පසු කොස්ගොඩ තාරක බන්ධනාගාර ගත කළේය. තාරක බන්ධනාගාරයේ වෙත යන විට ඔහු පිළිගැනීම සඳහා උත්සවයක් සූදානම් කර තිබුණේය. මාකඳුරේ මදුෂ්ගේ උපදෙස් සහ නියෝග මත මෙම උත්සවය සූදානම් කර තිබුණේ බන්ධනාගාරයේ රඳවා සිටි අපරාධකරුවන් පිරිසක් විසින්ය. බන්ධනාගාරයේ කොස්ගොඩ තාරක පිළිගැනීම සඳහා තොරණක් පවා ඉදිකර තිබුණේය. එදා බන්ධනාගාරවල පැවතියේ එවැනි තත්වයකි. කොස්ගොඩ තාරක උණුසුම් අන්දමින් පිළිගත් රැඳවියන් ඔවුන් බන්ධනාගාරයේ වෙත රැගෙන ගියේ අපරාධකාරයන්ගේ කරමතිනි. බන්ධනාගාරයේ කොස්ගොඩ තාරකට සුවිශේෂී ස්ථානයක් හිමි විය. සියලු පහසුකම් ඔහු වෙත ලබා දීමට රැඳවියන් මෙන්ම මුදලට යට වූ ඇතැම් බන්ධනාගාර නිලධාරීන්ද සැදී පැහැදී සිටියහ. කොස්ගොඩ වතුරුවෙල ග්‍රාමයේ වැදගත් පවුලක උපත ලැබූ තාරක හොඳ අධ්‍යාපනයක්ද ලැබුවේය. ලකුණු කීපයක් අඩුවීමෙන් විශ්වවිද්‍යාලය යාමට වරම් ඔහුට අහිමි වූයේය. අධ්‍යාපන කටයුතු නිම කිරීමෙන් පසු තාරක යුද හමුදා සේවයට එක් වූයේය. යතුරුපදි ධාවනයේ අතිචූරයෙකු වූ තාරක ස්වයංක්‍රීය ගිනි අවි හරඹයේද දක්ෂයෙකු විය. එහෙත් වැඩි කාලයක් තාරක හමුදාවේ සේවයේ සිටියේ නැත. ඉන් පලා තාරක කොස්ගොඩ වතුරුවෙල ගමේ රස්තියාදුකාරයන්ගේ සංගමේ සමාජිකත්වය ලබා ගත්තේය. තාරකගේ බාල සොහොයුරිය ඉංජිනේරුවරියක වූ අතර බාල සොහොයුරා අධ්‍යාපන කටයුතු නිම කර නිවසට වී කල්ගත කළේය. තාරකගේ මව ඒ වන විට සක්‍රීය දේශපාලනයට එක්ව සිටියාය. ප්‍රදේශයේ ප්‍රබල දේශපාලඥයන් කිහිප දෙනෙකුම ඇසුරු කරමින් ඇය ප්‍රාදේශීය සභාවෙන් දේශපාලනයට පිවිසීමට අවශ්‍ය කටයුතු කරමින් සිටියහ. තාරකගේ අගහිඟකම් දිනෙන් දින ඉහළ යන්නට විය. ගමේ රස්තියාදුකාරයන්ගෙන් ලැබුණේද නොමනා ගුරුහරුකම්ය. අන්තිමේදී තවත් කීප දෙනෙකු සමග එක්ව තාරක නගරයේ පිහිටි රජයේ බැංකුවක් කොල්ල කෑමට කටයුතු කළේය. බැංකුවට කඩා වැදුණු තාරක ඇතුළු මැරයන් මුලින්ම එහි ආරක්ෂක නිලධාරියාට පහර දී ඔහුගේ ගිනි අවිය පැහැරගත්තේය. පසුව බැංකුවේ තිබූ රුපියල් ලක්ෂ ගණනක් වටිනා මුදල් රන් ආභරණ සහ වටිනා දේපල කොල්ල කෑ තාරක ඇතුළු මැරයන් පලා ගියහ. බැංකු කොල්ලය සිදු කර වැඩි දවසක් කට්ටි පනිමින් සිටින්නට තාරකට ඉඩ ලැබුණේ නැත. කොස්ගොඩ පොලිසිය තාරක ඇතුළු මැරයන් අත්අඩංගුවට ගත්තේය. පසුව තාරක ගාල්ල බන්ධනාගාරයේදී අපරාධ විද්‍යාව පිළිබඳව පශ්චාත් උපාධිය ලබා ගත්තේය. ඒ බන්ධනාගාරයේ ඒ වන විට රඳවා සිටි මෙරට නමගිය පාතාල මැරයන් මංකොල්ලකාරයන් මිනිමරුවන්ගේ දේශනවලට එසේ සවන් දීමෙන්ය. මාස ගණනකට පසු තාරක කොස්ගොඩට එන්නේ මහා දරුණු අපරාධකාරයෙකු වීමේ පෙර නිමිති පහළ කරමින්ය. ඒ වන විටත් දකුණු පළාතේ කෙලිකාරයන් කිහිප දෙනෙකුම කරලියට පැමිණ සිටියහ. ඉන් ප්‍රධාන තැනක්ගෙන සිටියේ කොස්ගොඩ සුජීය. පොඩි ලැසි නදුන් ධර්ම වික්‍රම නොහොත් රත්ගම නදුන් වැන්නවුන් දකුණු පාතාලේ මහා කෙලිකාරයන් බවට පත්ව සිටියහ. එතන් පටන් තාරක දකුණු පළාතේ මූල්‍ය ආයතන බැංකුව ඇතුළු තවත් ව්‍යාපාරික ස්ථාන රැසක් එක දිගට කොල්ල කන්නට පටන් ගත්තේය. ඒ අතර කොළඹට නුදුරු එක්තරා උකස් මධ්‍යස්ථානයකින් රුපියල් කෝටි ගණනක් වටිනා රත්තරම් කිලෝග්‍රෑම් 4ක් කොල්ල කෑමේ සිද්ධියද වාර්තා වී තිබුණේය. කොස්ගොඩ වතුරුවෙල ග්‍රාමයේ ඉපද හැඩී වැඩුණු තාරක කොස්ගොඩ තාරක නමින් දකුණු පාතාල කල්ලි අතර චරිතයක් වන්නට පටන් ගත්තේ එතැන් සිටයි. බන්ධනාගාර ගතව සිටින කාලේ රණාලේ සමයන් හඳුනා ගැනීමටත් කොස්ගොඩ තාරකට ඉඩ ලැබුණේය. පසු කාලයේ අංගොඩ ලොක්කා නැමැති පාතාල මැරයා සමගද සමීප සම්බන්ධතාවයක් පවත්වාගෙන යන්නට කොස්ගොඩ තාරකට හැකි විය. අංගොඩ ලොක්කා හරහා මෙරට පාතාලයේ ගෝඩ්ෆාදර් ලෙස හැඳුන් වූ මාකඳුරේ මදුෂ් ගැන දැන ගැනීමටද තාරකට ඉඩ ප්‍රස්ථා සැලසුණේය.
ඒ වන විට ගාල්ල ප්‍රදේශයේ පුලා පාතාල බලය මෙන්ම හෙරොයින් ජාවාරම ව්‍යාප්ත කරගෙන සිටියේ කොස්කොඩ සුජී නැමැති පාතාල මැරයා විසින්ය. කොස්කොඩ සුජී සහ මාකඳුරේ මදුෂ් බද්ධ වෛරක්කාරයන් වූහ. මාකඳුරේ මදුෂ් හැම විටම කළේ බොරදියේ මාළු බෑමේ ප්‍රතිපත්තිය අනුගමනය කිරීමයි. තිරේ පිටුපස සිටි පාතාල කල්ලි මෙහෙවීමෙන් එකිනෙකා කෙටවීම වැනි ක්‍රියාවන් හරහා තම පාතාල ආධිපත්‍ය රැක ගැනීමේ මදුෂ්ක ප්‍රතිපත්තිය විය. කොස්කොඩ සුජී විනාශ කර දමා දකුණේ පාතාල බලය තමන් සතු කර ගැනීමට මදුෂ්ට අවශ්‍ය වී තිබුණේය. සුජී විනාශ කිරීම සඳහා සුදුසුම පුද්ගලයා කොස්කොඩ තාරක බව ඒ වන විට මදුෂ් තේරුම්ගෙන සිටියේය. මදුෂ් ඩුබායි සිට නිතර කොස්කොඩ තාරකට දුරකථනයෙන් කතා කළේය. තාරක මල්ලි, උඹ හැමදාම ඔහොම ඉන්නද කල්පනාව? උඹ කවදා හරි දකුණේ පාතාලේ රජ වෙන්න ඕනේ. උඹට ඉන්න එකම හතුරා කොස්කොඩ සුජී. ඌව නැති කරලා දැම්මොත් උඹට ලේසියෙන්ම මේ ගමන යන්න පුළුවන්. මදුෂ් කොස්කොඩ තාරකගේ සිතට විස බීජ එක් කරන්නට පටන් ගත්තේය. මදුෂ් අයියා උදව් කරනවා නම් මට ඕන ගේමක් ගහන්න පුළුවන්. සුජියා මට මහ ලොකු මිනිහෙක් නෙවෙයි. දකුණේ පාතාලේ කිරුර පරදීමේ සිහින මවන්නට පටන් ගත්තේ තාරක එතෙන් සිටයි. කොස්කොඩ තාරකගේ විශ්වාසවන්තම සමීපතම සගයා වූ ලොකුයි. තාරක සිදු කළ බොහෝ අපරාධවලට ඔහු සමග ගියේ ලොකුය. ලොකු කොස්කොඩ සුචීගේ කල්ලියේ ප්‍රබලයෙකු වූ රණා සමග ආරවුලක පැටලී සිටියේය. ඒ වන විට සුචීලාගේ කල්ලිය කොස්කොඩ ප්‍රදේශයේ පුරා මහා භීෂණයක් පතුරවා හැර තිබුණේය. රණා සහ ලොකු අතර කාලයක පටන් පැවති ආරවුල කෙරවර වන්නේ රණා අතින් ලොකු ඝාතනය වීමෙන් පසුවය. කාලයක් තිස්සේ තම සමීපතම සගයා ලෙස සිටි ලොකු අහිමිවීම කොස්කොඩ තාරකට දරාගත නොහැකි ශෝකයක් විය. ලොකුව මරපුන් හැම එකාම මම පරලොව යවනවා. මේකට ගෑවිච්ච උන් මම තියන්නේ නැහැ. කොස්කොඩ තාරක වාවාගත නොහැකි කෝපයෙන් යුතුව කෑ ගැසුවේය. මහින්ද රාජා කොස්කොඩ ප්‍රදේශයේ පදිංචි ප්‍රභූ පවුලක පුද්ගලයෙකි. හිටපු ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරයෙකුද වූ ඔහු ගමේ නමක් දිනාගෙන සිටි දානපතියකි. මහින්ද රාජා සහ ලොකු අතර කාලයක පටන් ආරවුලක් පැවතුනේය. ඒ ආරවුලට හේතු වී තිබුණේ මහින්ද රාජාගේ ආධාරකරුවන් පිරිසකට ලොකු ඇතුළු මැරයන් පහර දීමේ සිදුවීමක්ය. ලොකු ඝාතනය කළ සිදුවීම සැලවීමත් සමගමද මහින්ද රාජා දැඩි ලෙස ප්‍රීති ප්‍රමෝදයට පත් වූයේය. ඔහු තම දරුවන් සමග එක්ව රතිඥා පත්තු කරමින් ඒ ප්‍රීතිය සැමරුවේය. ඉන් නැවතුන මහින්ද රාජා එදින රාත්‍රියේ ප්‍රිය සංഭാෂණයක්ද පැවැත්වුවේය. ලොකු ඝාතනය කළ පුවතා සහ මහින්ද රාජා රතිඥා පත්තු කර සාදයක් පැවැත්වූ පුවත කොස්කොඩ තාරකගේ කන වැකුණේය. ලොකු ඝාතනයට එකට එක කිරීමක් ලෙස වෛරය පිරමසා ගන්නට මගක් සොයමින් සිටි කොස්කොඩ තාරක මහින්ද රාජා ඝාතනය කිරීමට තීරණය කළේය. ඕක තමයි ලොකුව මරන්න ඔත්තු දුන්නේ. අනික ඌ කොස්කොඩ සුජේවත් ආශ්‍රය කරනවා. උන්ගේ පවුල් පිටින් නැති කරලා දාන්න ඕනේ. තාරක තම කල්ලියේ ගෝල බාලයන් සමග සාකච්ඡා කර මහින්ද රාජා පරලොව යැවීමේ සැලසුම සකස් කළේය. දිනක් මධ්‍යම රාත්‍රියේ කොස්කොඩ තාරක ඇතුළු පාතාල මැරයන් පිරිසක් කොස්කොඩ ප්‍රදේශයේ මහින්ද රාජලාගේ නිවසට කඩා වැදුනේය. ඒ වන විට සියලු දෙනා සිටියේ සුව නින්දේය. ස්වයංක්‍රීය ගිනි අවිවලින් සන්නද්ධව පැමිණි තාරක ඇතුළු පාතාල මැරයන් නිදියහනේ සිටි මහින්ද රාජා ඔහුගේ පුත්‍රයන් දෙදෙනා ඇතුළු සිව් දෙනෙකුට වෙඩි තබා ඝාතනය කර මුළු කොස්කොඩම භීතියට පත් කර පලා ගියහ. මේ සිව් මිනිස් ඝාතනයෙන් මුළු දකුණු පළාතම හෙල්ලී ගියේය. කොස්කොඩ තාරක රට හොල්ලන පාතාල නරුමයන්ගේ ලයිස්තුවට වැටෙන්නේ මේ සිව් මිනිස් ඝාතන සිද්ධියෙන් අනතුරුවය. මේ සිදුවීමෙන් පසු කොස්කොඩ තාරක අත්තිඩියේ පෞද්ගලික බැංකුවක් කොල්ල කෑවේය. බැංකුව කොල්ල කද්දී එය වැළැක්වීමට උත්සාහ කළ බැංකුව ආරක්ෂක නිලධාරියාට වෙඩි තබා ඝාතනය කළේද තාරක විසින්ය. මීරිගම නගරයේ පිහිටි පෞද්ගලික බැංකුවකට මහදවල් කඩා වැදී රුපියල් 20 ලක්ෂයක මුදලක් කොල්ල කෑම ඇතුළුව තවත් අපරාධ රාශියක් කොස්කොඩ තාරකගේ අපරාධ ගිණුමට බැර වී තිබුණේය. කොස්කොඩ තාරක විවාහ වී සිටියේ පිටිගල ප්‍රදේශයේ පදිංචි පොලිස් සැරෙන්වරුගේ දියණියක සමගය. කොස්කොඩ තාරකට දාව ඇයට දරුවන් දෙදෙනෙකු සිටින අතර ඔවුන් මේ වන විට ගම්බිම් අතහැර ගොසින්ය. කොල්ල කෑම්වලට අමතරව මහා පරිමාණයෙන් හෙරොයින් ජාවාරම හරහාද කොස්කොඩ තාරක රුපියල් කෝටි ගණන් මුදල් ලිපිවේය. මාකදුරේ මදුෂ් ඩුබායි රාජ්‍යයේ සිට මෙරටට හෙරොයින් ජාලය මෙහෙවද්දී කොස්කොඩ තාරකට හෙරොයින් තොග පිටින් ලැබුණේය. අවි ජාවාරම හරහාද කොස්කොඩ තාරක මුදල් ලිපීමේ ක්‍රියාවලියට සම්බන්ධ වී සිටියේය. නාරායන්පිට අමිල නැමැති පාතාල මැරයා හරහා තාරක ගිරිතලේ ප්‍රදේශයේ හමුදා කඳුරක රාජකාරී කරන සාචන් මේජර්වරයෙකු දැන හඳුනාගෙන සිටියේය.
කඳවුරේ අවි ගබඩාව බාරව කලක් සිට ඇත්තේ මෙම සාජන් මේජර්වරයාය. කොස්කොඩ තාරක නාරාහෙම්පිට අමිල ගොනාකෝවිලේ රොහා නැමැති පාතාල මැරයන් විසින් සිදු කළ බව කියන සැලසුමකට අනුව කඳවුරෙන් නවීන පන්නේ ස්වයංක්‍රීය T56 ගිනි අවි 70කට අධික ප්‍රමාණයක් හොරාගෙන තිබිණි. එම කඳවුරේ රාජකාරී කර සාජන් මේජර්වරයා විසින් මෙම තොගය තාරක ඇතුළු පාතාල මැරයන් වෙත බාර කෙරුණේ ඉතාම රහසිගතව සිදු වූ මෙහෙයුමකින් පසුවය. මෙසේ හොරා ගන්නා ලද T56 ගිනි අවි අතරින් අවි 50ක් කොස්කොඩ තාරක විසින් ලබාගත් බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කළ විමර්ශනවලදී හෙළි වී තිබුණි. කොස්කොඩ තාරක වෙත T56 ගිනි අවස්ථා කිහිපයකදී විවිධ ක්‍රමවලින් ගෙනවත් තිබුණේය. වරක් T56 ගිනි අවි 9ක් ගිරිතලේ ප්‍රදේශයේ සිට කොළඹට ගෙන ඒමේ කාර්ය සඳහා එක්තරා මාධ්‍යවේදියෙකුද සම්බන්ධ වී සිටියේය. මෙම මාධ්‍යවේදියා සිය රාජකාරී හැඳුනුම්පත පාවිච්චි කරමින් T56 ගිනි අවි 9ක් කොළඹට ගෙන ආ බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කළ විමර්ශනවලදී අනාවරණය වී තිබුණි. මේ අවි ජාවාරම අනාවරණය වීමෙන් පසු නාරාහෙම්පිට අමිල යුද හමුදා සාජන් මේජර්වරයා මාධ්‍යවේදියා ඇතුළු විශාල පිරිසක් අත්අඩංගුවට පත් වූහ. කොස්කොඩ තාරක වෙත ලැබී තිබුණු අවි ආයුධ වලින් ආයුධ 33ක් ඒ වන විට රහස් පොලිසිය සොයාගෙන තිබුණේය. මීට අතර මීට මාස කිහිපයකට උඩදී කොස්කොඩ තාරක පොඩි ලැසි වෙදේසුදා කංචිපාන ඉම්රාන් නම් හිටි හැටියේම කරලියට ආහ. මේ පාතාල මැරයන් අඟුලකොළ පැලස්ස බන්ධනාගාරයේ සිට සිදු කළ වීර ප්‍රකාශයන් කිහිපයක් නිසාය. එක් අවස්ථාවකදී මේ පාතාල මැරයන් පිරිස උපවාසයක යෙදී සිටියහ. මේ උපවාසය පිළිබඳව සොයා බැලීම සඳහා බන්ධනාගාර දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨ නිලධාරීන් පිරිසක් අඟුලකොළ පැලස්ස බන්ධනාගාරය වෙත ආහ. එහිදී මෙම පාතාල කෙරුමන් පිරිස මහා වීර ප්‍රකාශ කීපයක් කරමින් සිය වීරත්වය ප්‍රකාශ කළේය. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපති වූාට තමන්ට ප්‍රශ්නයක් නැති බවත් අවුරුදු 5ක් ගිය පසු ගෝඨාභය බලෙන් ඉවත්වන බවත් කියමින් ජනාධිපතිවරයාට බන්ධනාගාර කොමසාරිස්වරයාට ප්‍රසිද්ධියේම මරණ තර්ජන එල්ල කර සිටියහ. මෙම වීරෝදාර ප්‍රකාශ සම්බන්ධයෙන් විමර්ශනයක් ආරම්භ කළ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කොස්කොඩ තාරක සහ පොඩි ලැසි එම දෙපාර්තමේන්තුව භාරයට ගත්හ. පාතාල මැරයන් දෙදෙනා මාස ගණනක් තිස්සේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ රඳවාගෙන ඔවුන්ගෙන් ප්‍රශ්න කරනු ලැබිය. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් කළ විමර්ශනවලදී තාරක ගිරිතරේ ප්‍රදේශයේ කඳවුරකින් රැගෙන T56 අවිවලින් සෑහෙන ප්‍රමාණයක් සොයා ගැනීමට හැකි විය. මේ අතර පෑලියගොඩ අපරාධ කොට්ටාශය වෙතද කොස්කොඩ තාරකගේ අවි ගබඩාවක් පිළිබඳව තොරතුරු ලැබී තිබුණේය. බස්නාහිර පළාත භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතාගේ උපදෙස් මත මෙම අවි ආයුධ සෙවීමේ මෙහෙයුමක් පෑලියගොඩ අපරාධ කොට්ටාශයේ අධ්‍යක්ෂක පොලිස් අධිකාරී නානායක්කාර මහතාගේ මෙහෙයවීමෙන් ආරම්භ වූයේය. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව භාරයේ සිටි කොස්කොඩ තාරක විශේෂ නියෝගයක් මත පෑලියගොඩ අපරාධ කොට්ටාශය වෙත රැගෙන යන්නේ දීර්ඝ ප්‍රශ්න කිරීමක් සඳහාය. කොස්කොඩ තාරකගෙන් හෙළු වූ තොරතුරු මත පොලිස් කණ්ඩායමක් කොස්කොඩ ප්‍රදේශයට ගොස් සංගවා තිබූ T56 ගිනි අවි 4ක් සහ ජීවහොඬ තොගයක් සොයාගත්හ. තවත් ස්නයිපර් වර්ගයේ අවියක්ද මීරිකම ප්‍රදේශයේ සංගවා ඇති බවට තොරතුරු මත පොලිස් කණ්ඩායමක් කොස්කොඩ තාරකද රැගෙන මීරිකම ප්‍රදේශයට යන්නේ ස්නයිපර් අවිය සොයා ගැනීම සඳහාය. එහිදී ඇති වී සිදුවීමකින් කොස්කොඩ තාරක පොලිස් වෙඩිපහරකින් අවසන් ගමන් ගියේය. පාතාල ලෝකයේ කෙලිකාරයෙකු ලෙස රජකම් කළීමට සිහින මැවූ කොස්කොඩ තාරක සුනක පෝතකයෙකු ලෙස අවසන් ගමන් ගියේ තමන් විසින් කාලයක් තිස්සේ සිදු කළ මහා අපරාධවලට වන්දිය මෙලොවදීම භුක්ති විඳිමින්ය. පාතාල ලෝකයේ මහා කෙලිකාරයන් ලෙස වැජඹමින් සිටි කොස්කොඩ තාරක සහ ඌරුජුවා ඝාතනයට ලක්වීමත් සමගම ඒ ලයිස්තුවේ ඉතිරි වී සිටින පාතාල මැරයන් භීතියට පත්ව සිටිති. යාළුවනේ ඔයාලා තවම අපේ channel එක subscribe කරලා නැද්ද? එහෙනම් subscribe button එක ඔබලා subscribe කරන්න. සීනුව සලකුණ ඔබලා දිනපතා අපගේ නව වීඩියෝ බලන්නත් ඔබට අවස්ථාව තියෙනවා.